සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අපි දන්නවා RSI ඉන්ඩිකේටර් එක කියන්නේ අපිට ට්‍රේඩින් වලදී ගොඩාක් ප්‍රයෝජනවත් වෙන ඉන්ඩිකේටර් එකක්. ඉතින් විශේෂයෙන්ම අපි දන්නවා මාකට් එකේ මොමන්ටම් එක අඳුරගන්න, ඊට පස්සේ ඩයිවර්ජන්ස් අඳුරගන්න, ඊට පස්සේ ඕවර්බෝට් ඕවර්සෝල්ඩ් වෙච්ච අවස්ථා මාකට් එකේ අඳුරගන්න අපි ගොඩක් වෙලාවට RSI ඉන්ඩිකේටර් එක පාවිච්චි කරනවා. ඉතින් අපි ඔය සම්බන්ධයෙන් ඇත්තටම දැන් RSI වල ඩයිවර්ජන්ස් වගේ දේවල් අඳුරගන්න හැටි සම්බන්ධයෙන් අපි කලින් අවස්ථාවල වීඩියෝ කිහිපයක්ම කරලත් තියෙනවා. එතකොට අද දවසේ අපි ඇත්තටම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපිට විශේෂයෙන් තව RSI වලින් ගන්න පුළුවන් ප්‍රයෝජනයක් අපි කලින් කතා කරපු නැති එකක්. ඉතින් ඒකට අපි ඉස්සෙල්ලාම RSI ඉන්ඩිකේටර් එක මේකට ඇඩ් කරගත්තොත් එහෙම අපි ඉන්ඩිකේටර්ස් වලට ගිහිල්ලා RSI කියලා ටයිප් කරපුවාම අපිට built-in indicators යටතේ මෙතන relative strength index කියලා ඉන්ඩිකේටර් එකක් පෙන්නනවා. එතකොට අපිට පේනවා ඒක දැන් අලුතෙන් අප්ඩේට් කරලා තියෙනවා trading view වලින්. එතකොට අපි ඕක ඇඩ් කරගත්තොත් එහෙම chart එකට එතකොට අපිට යටින් මෙහෙම oscillator එකක් එනවා. ඒ කියන්නේ අපි දන්නවා RSI ඉන්ඩිකේටර් එක සම්බන්ධයෙන්. ඉතින් එතනදී අපිට දැන් අලුතෙන් අප්ඩේට් එකේදී පේනවා moving average එකක් ඇඩ් කරලා තියෙනවා. එතකොට අපි ওই moving average පාවිච්චි කරන හැටි ගැනත් කලින් වීඩියෝ කිහිපයක් කරා. එතකොට ඒ දවස්වල ඇත්තටම ඕකේ default moving average එකක් ඇඩ් කරලා තිබ්බේ නැහැ. එතකොට අපි ඒ දවස්වල ඇත්තටම කෝඩ් එකක් පබ්ලිෂ් කරා ওই moving average දෙකක්ම RSI එකට ඇඩ් කරගෙන. එතකොට අපි දැනට ওই moving average එක අපිට එච්චර ප්‍රයෝජනවත් නැති නිසා අපි ඔගේ settings වලට ගිහිල්ලා style වලින් අපිට පුළුවන් ඕක අයින් කරගන්න. එතකොට ඊට පස්සේ අපි දැන් අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන කාරණේදී අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ input කියන ටැබ් එක. එතකොට අපි settings වල inputs වලට ගියාම අපිට ඕකේ RSI settings යටතේ RSI length එක හැටියට තියෙන්නේ 14 කියලා අපිට පේනවා. එතකොට default සාමාන්‍යයෙන් RSI වලට එන length එක තමයි 14. ඉතින් ඕකෙන් අදහස් වෙන්නේ ඒ කියන්නේ දැන් අපි දන්නවා RSI වල values calculate කරන්න පාවිච්චි කරන්නේ closing prices. එතකොට closing prices පාවිච්චි කරන නිසා අපි ඔය divergence වගේ දේවල් අඳුර ගන්නකොට අපි price action එකෙත් හැම වෙලෙම closing prices තමයි divergence අඳුරගන්න පාවිච්චි කරන්නේ. එතකොට 14 කියන එකෙන් අදහස් වෙන්නේ RSI එකේ යම් තැනක අගය calculate කරන්න එතන ඉඳන් candle 14ක් ආපස්සට ගිහිල්ලා ඒ වගේ closing prices තමයි පාවිච්චි කරන්නේ. එතකොට අපිට දැන් අපේ strategy එක, ඒ කියන්නේ අපි trade කරන style එකත් එක්ක ඊට පස්සේ අපිට back test කරලා අපි අඳුරගන්න සමහර කාරණාත් එක්ක අපිට RSI length එකට අපි කැමති අගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ කැමති අගයක් කියන්නේ අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට ගැලපෙන අගයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට නමුත් බහුතරයක් කට්ටිය පාවිච්චි කරන්නේ 14. ඉතින් එතකොට දැන් සමහර කට්ටිය අපි දන්නවා ඒ කියන්නේ ගොඩාක් ඇග්‍රෙසිව් විදිහට ස්කාල්ප් කරන කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ අපි යාලට කියනවා ඇග්‍රෙසිව් ස්කාල්පර්ස්ලා කියලා. ඒ කියන්නේ අර සාමාන්‍ය ස්කාල්ප් කරන කට්ටියන්ටත් වැඩිය එහාට ගිහිල්ලා ගොඩක් ප්‍රචණ්ඩ විදිහට එහෙම නැත්නම් දරුණු විදිහට ස්කාල්ප් කරන කට්ටිය ඉන්නවා. එතකොට එහෙම කට්ටිය අර ගොඩාක් ඉක්මනින් මාකට් එකට ඇවිල්ලා එන්ට්‍රීස් අරගෙන ගොඩාක් ඉක්මනින් මාකට් එකෙන් එක්සිට් වෙන්න තමයි අදහස් කරන්නේ. එතකොට එහෙම ඇග්‍රෙසිව් ස්කාල්ප් කරන කට්ටිය ඔය RSI length එකට ගොඩක් චූටි අගයන් පාවිච්චි කරනවා. එතකොට මම ඇත්තටම ඇග්‍රෙසිව් ස්කාල්ප් කරන්න කියලා කාටවත් කියන්නේ නැහැ. නමුත් අපිට දැන් RSI එකට අද දවසේ අපි කතා කරන්න යන කාරණයක් එක්ක අපි ඔකට පොඩි වැලියු එකක් පාවිච්චි කරනවා. ඉතින් එතනදී අපිට අපි කතා කරන්න යන කාරණේ විශේෂයෙන් trade entries confirm කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. එතකොට දැන් ඒක නිසා අපි අද කතා කරන විශේෂ කාරණේ තමයි අපිට ඔය කියන්නේ සමහර trade entries ගන්න සහ ඊට පස්සේ ඇග්‍රෙසිව් විදිහට ස්කාල්ප් කරන්න අපිට පුළුවන් RSI length එක දෙක හැටියට පාවිච්චි කරන්න. ඒ කියන්නේ එතකොට අපි මේකට කියනවා 2 period RSI එක කියලා. ඉතින් අපි මෙතෙන්ට value එක දෙක හැටියට add කරගත්තාම අපිට පේනවා RSI එක ගොඩක් ඉක්මනින්, ඒ කියන්නේ අර කලින් තිබ්බ ස්මූත් ගතිය නැති වෙලා ගොඩක් choppy විදිහට අපිට RSI ඉන්ඩිකේටර් එක පෙන්නනවා. එතකොට දැන් මෙතනදී අර ඒ කියන්නේ RSI අපි 2 period එක පාවිච්චි කරපු නිසා අපි styles වලට ගිහිල්ලා අපිට තව වෙනසක් කරගන්න තියෙනවා. ඒ තමයි දැන් අපි සාමාන්‍යයෙන් ඒ කියන්නේ 14 period එක පාවිච්චි කරනකොට ඕකේ upper band එක එහෙම නැත්නම් overbought level එක හැටියට අපි පාවිච්චි කරන්නේ 70. ඊට පස්සේ RSI වල lower band එක හැටියට අපි පාවිච්චි කරන්නේ 30. එතකොට ඉතින් දැන් 2 period එක අපි පාවිච්චි කරන නිසා අපිට ඔය values දෙක ඇත්තටම එච්චර
ප්‍රයෝජනවත් නැහැ. ඉතින් ඒක නිසා අපි 70 වෙනුවට දැන් අලුත් අගේ හැටියට අපි පාවිච්චි කරනවා 90. ඊට පස්සේ RSI වල ලෝවර් බෑන්ඩ් එක හැටියට අපි පාවිච්චි කරනවා 10. එතකොට ඊට පස්සේ අපිට මේ මිඩ් බෑන්ඩ් එකත් ඕනනම් ඕෆ් කරගත්ත හැකි. මොකද ඒක අපිට එච්චර ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. ඉතින් ඔය සෙටින්ග්ස් ටික වෙනස් කරගෙන ඊට පස්සේ අපිට මේක ඕකේ කරන්න පුළුවන්. එතකොට අපි බිට්කොයින් වගේ chart එකක් අරගෙන විනාඩි 15 වගේ time frame එකක් දාගෙන අපි පොඩ්ඩක් මේක අධ්‍යයනය කරලා බැලුවොත් එහෙම RSI 2 period එක අපිට ඕකේ විශේෂයෙන් අඳුර ගන්න පුළුවන් වෙන එක කාරණයක් තමයි RSI 2 period එක 90න් උඩට ගියාම ඒ කියන්නේ 90න් උඩට කියපු හැම අවස්ථාවකම වගේ කියන්නේ බොහෝ අවස්ථාවල එක්කෝ මාකට් එක කොන්සොලිඩේට් වෙන්න පටන් ගන්නවා. එහෙමත් නැත්නම් පොඩි හරි පුල් බෑක් එකක් එනවා. ඊට පස්සේ RSI එක 10න් යටට ගියපුවාම ඊට පස්සේ බුලිෂ් පැත්තට එක්කෝ පොඩි පුල් බෑක් එකක් එනවා. එහෙම නැත්නම් පොඩි කොන්සොලිඩේෂන් එකක් හරි සිද්ධ වෙනවා. එතකොට ඔය කාරණේ කියන්නේ ගොඩක් ටයිම් ෆ්‍රේම් වල ඒ කියන්නේ විනාඩි 15 විතරක් නෙමෙයි ඊට වැඩිය අඩු ටයිම් ෆ්‍රේම් වලත් ඊට පස්සේ පැය වගේ ටයිම් ෆ්‍රේම් එකක් ගත්තත් එතකොට එහෙම ටයිම් ෆ්‍රේම් වලත් අපිට අඳුර ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මම ඇත්තටම ඕක ඒ කියන්නේ RSI එක 90න් උඩට ගිහිල්ලා ඊට පස්සේ ඇති වෙන පළවෙනි බේරිෂ් කැන්ඩල් එකේ ඊට පස්සේ RSI එක 10න් යටට ගිහිල්ලා ඇති වෙන පළවෙනි බුලිෂ් කැන්ඩල් එකේ මෙහෙම රතු පාට සහ කොළ පාට ඩොට් දෙකක් එන විදිහට පොඩි කෝඩ් එකක් හැදුවා. එතකොට මොකද මට මේක පැහැදිලි කරන්න ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඉතින් අපි ඒකට උදාහරණ කිහිපයක් ගත්තොත් එහෙම දැන් අපිට පේනවා මෙතන RSI එක RSI 2 period එක 90න් උඩට ගිහිල්ලා තියෙනවා. එතකොට අපිට ඇත්තටම 90න් උඩට ගිහිල්ලාද කියලා බලා ගන්න පුළුවන්. එතෙන්ට කැනල් එකට කර්සර් එක ගෙනිච්චාම අපිට මෙතන වැලියු එක පෙන්නනවා RSI වල. එතකොට දැනට අපිට පෙන්නනවා 92.47ක් තියෙනවා මේ කැන්ඩල් එකේ. එතකොට අපිට පේනවා දැන් ඔය අගේට RSI එක ගිහපුවාම ඊට පස්සේ අපිට පේනවා පොඩි කොන්සොලිඩේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ කරෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන පේනවා මේ කැන්ඩල් එකේදී ඔය කැන්ඩල් එකේදී RSI එක 10න් යටට යනවා. එතකොට පොඩ්ඩක් උඩට ගිහිල්ලා තියෙනවා කොන්සොලිඩේට් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන පේනවා RSI එක ඒ කියන්නේ මේ කැන්ඩල් එකේදී 10න් යටට යනවා. ඊට පස්සේ කොන්සොලිඩේෂන් එකක් වෙලා තියෙනවා. එතකොට අපිට ඔහොම ඒ කියන්නේ අවස්ථා ගොඩක් දැන් මෙතන ගත්තොත් 90න් උඩට ගිහිල්ලා තියෙනවා මේ කැන්ඩල් එකේදී. ඊට පස්සේ කොන්සොලිඩේෂන් එකක් වෙනවා, පොඩි කරෙක්ෂන් එකක් එනවා. ඉතින් දැන් මෙතන ගත්තත් අපිට පේනවා මෙතනදී තමයි ඇත්තටම 90න් උඩ ක්ලෝස් වෙන්නේ. ඊට පස්සේ කොන්සොලිඩේෂන් එකක් වෙලා කරෙක්ෂන් එකක් එනවා. ඊට පස්සේ මෙතන 10න් යටට යනවා. ඊට පස්සේ උඩට යනවා. එතකොට ඔය විදිහට මේ ඩොට් එන්නේ එහෙම අර RSI එක 10න් හරි 90න් හරි ඒ කියන්නේ threshold එකෙන් යම් පැත්තකට ගිහිල්ලා ඊට පස්සේ ඇති වෙන bullish candle එකේදී හරි bearish candle එකේදී. ඉතින් අපිට පේනවා ඔය කාරණේ කියන්නේ 90න් උඩට හෝ 10න් යටට ගියපුවාම එක්කෝ මාකට් එක consolidate වෙන්න හරි එහෙම නැත්නම් පොඩි pull back එකක් හරි එන්න ලොකු ඉඩකඩක් තියෙනවා. RSI 2 period එක අපි දාගත්තට පස්සේ. එතකොට ඒකට එක හේතුවක් තමයි ඇත්තටම ඔය බොට්ස්ලා එහෙම විශේෂයෙන් ස්කාල්ප් කරන්න පාවිච්චි කරන බොට්ස්ලා එහෙම ඔය ස්ට්‍රැටජි එක. ඒ කියන්නේ ඕක ස්ට්‍රැටජි එකක් හැටියට පාවිච්චි කරනවා. ඉතින් ඇත්තටම ඔය කාරණය කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන කෙනෙකුට ඔය කාරණේ විතරක් පාවිච්චි කරලත් ස්කාල්ප් කරන්න පුළුවන්. ඒකයි මම කිව්වේ අර ඇග්‍රෙසිව් විදිහට ස්කාල්ප් කරන කට්ටිය ඔය කාරණේ පාවිච්චි කරනවා ස්කාල්ප් කරන්න. ඉතින් ඊට අමතරව අපිට විශේෂයෙන් වෙනත් ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා එහෙම නැත්නම් අපේ වෙනත් මොකක් හරි ස්ට්‍රැටජි එකක් හරි මොකක් හරි අපි ට්‍රේඩ් කරන ස්ටයිල් එකක් තියෙනවා නම් එතකොට ඒ ස්ටයිල් එකේදී අපි ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්නකොට අපිට ඔය RSI 2 period එක පාවිච්චි කරන්න පුළුවන් අපේ එන්ට්‍රීස් කන්ෆර්ම් කරගන්න. ඉතින් විශේෂයෙන් අපි හිතමු දැන් ට්‍රෙන්ඩ් ලයින් එකක් බ්‍රේක් වෙනවා. එතකොට ට්‍රෙන්ඩ් ලයින් එකක් බ්‍රේක් වෙන අවස්ථාවක අපි දැක්කොත් එහෙම RSI එක ඒ කියන්නේ RSI 2 period එක 90න් උඩට ගිහිල්ලා තියෙනවා. එතකොට අපිට බලාගෙන ඉන්න පුළුවන් පුල් බෑක් එකක් එනකන් පුල් බෑක් එකක් එනකන් ඉඳලා ඊට පස්සේ RSI එක 10න් යටට ගිය අවස්ථාවක අපිට පුළුවන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. එතකොට ඔය විදිහට ඒ කියන්නේ ක්‍රම ගොඩාක් තියෙනවා. ඇත්තටම RSI 2 period එක පාවිච්චි කරලා ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් ගත්තොත් එහෙම මෙතනදී අර ඇග්‍රෙසිව් විදිහට ස්කාල්ප් කරන සමහර කට්ටිය RSI 2 period එකයි ඊට පස්සේ ඕඩර් බුක් එක, ඒ කියන්නේ ඕඩර් බ්ලොක් නෙමේ, ඕඩර් බුක් එක පාවිච්චි කරලා මාකට් එකේ bearish pressure එකයි ඊට පස්සේ bullish pressure එකයි අඳුරගෙන
එතකොට ඒ ආශ්‍රයනුත් ට්‍රේඩ් වලට එන්ටර් වෙනවා මේ RSI2 පීරියඩ් එක පාවිච්චි කරලා. එතකොට අපි දැන් RSI2 පීරියඩ් එක විතරක් පාවිච්චි කරලා කවුරු හරි ට්‍රේඩ් කරනවා නම් එතකොට එයාට කොච්චර සක්සස් රේට් එකක් එයිද කියලා අපි පොඩ්ඩක් බැලුවොත් එහෙම එතනදී අපිට ස්ට්‍රැටජි එකක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. දැන් RSI එක 10න් යටට ගිහිල්ලා ඊට පස්සේ අපිට පේනවා දැන් RSI එක මෙතනදී ඇත්තටම 10න් යටට යන්නේ. ඒ කියන්නේ මේ කැන්ඩල් එකේදී තමයි 10න් යටට ගිහිල්ලා ක්ලෝස් වෙන්නේ. එතකොට අපිට පේනවා 10න් යට කැන්ඩල් 1 2 3 4 5 6ක් ක්ලෝස් වෙලා තියෙනවා. එතකොට ඊට පස්සේ ඇති වෙන පළවෙනි බුලිෂ් කැන්ඩල් එකේදී කෙනෙකුට පුළුවන්කමක් තියෙනවා අවශ්‍ය නම් ට්‍රේඩ් එකට එන්න වෙන්න. ඒ කියන්නේ ඇග්‍රෙසිව් විදිහට ස්කාල්ප් කරනවා නම්. ඉතින් එතනදී මම ඕක පාවිච්චි කරන්න කියන්නේ නැහැ කාටවත් ඔය විදිහට. ඒකට හේතුව ට්‍රේඩ් ලොස් වෙන්න අවස්ථා තියෙනවා. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම අපිට පේනවා මෙතනදී RSI එක 10න් යටට යනවා. ඊට පස්සේ ඇති වෙන පළවෙනි බුලිෂ් කැන්ඩල් එක මේක ඩෝජ් එකක්. එතකොට නමුත් අපිට පේනවා ඊට පස්සෙත් මාකට් එක කරෙක්ට් වෙනවා. ඊට පස්සේ මෙතනත් අපිට පේනවා 10න් යට තියෙන්නේ. නමුත් ඊට පස්සේ බුලිෂ් කැන්ඩල් එකක් ඇති වෙනවා. මාකට් එක තවදුරටත් කරෙක්ට් වෙනවා. ඉතින් ඒක නිසා දැන් අපිට පේනවා නමුත් කොන්සොලිඩේෂන් එකක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් කොන්සොලිඩේෂන් එකක් කියන එක අපිට ප්‍රොෆිට් ගන්න ප්‍රමාණවත් වෙන්නේ නැහැනේ. ඉතින් ඒකයි මම කිව්වේ අර මේක විතරක් පාවිච්චි කරලා අපිට ස්කාල්ප් කරන්න විදිහක් නැහැ. නමුත් මේක පාවිච්චියට ගන්න පුළුවන් ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්න. එතකොට කෙනෙක් මේක විතරක් පාවිච්චි කරලා අපි හිතමු ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්නවා නම් එතකොට අපි අර කියපු විදිහට එයාට ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් එතනදී තව සමහර කට්ටිය පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක් තමයි, ඒ කියන්නේ තව සමහර අය පාවිච්චි කරන ක්‍රමයක් තමයි මේ හැදෙන බුලිෂ් කැන්ඩල් එක ඊට කලින් තියෙන බුලිෂ් කැන්ඩල් එකේ හයි එකට වැඩිය උඩින් ක්ලෝස් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ප්‍රමාණවත් බුලිෂ් ප්‍රෙෂර් එකක් තියෙන කැන්ඩල් එකක් හැටියට ක්ලෝස් වෙන්න ඕනේ. එතකොට ඒක සබ්ජෙක්ටිව්. දකින්න කෙනාගේ දකින්න ක්‍රමයක් එක වෙනස් වෙනවා. ඒක මතක තියාගන්න ඕනේ. දැන් අපිට මේක ප්‍රමාණවත් බුලිෂ් ප්‍රෙෂර් එකක් තියෙන කැන්ඩල් එකක් හැටියට සලකන්න පුළුවන් මම දකින විදිහට. එතකොට අපි දැන් මට ප්‍රයිස් ඇක්ෂන් එක පේනවා ඉස්සරහට වෙච්ච දේ. ඉතින් එතකොට මෙතනදී කෙනෙකුට පුළුවන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. ඊට පස්සේ අපිට පේනවා මෙතන RSI එක 90න් උඩට යනවා. ඊට පස්සේ පළවෙනි බේරිෂ් කැන්ඩල් එක මේක. එතකොට මේකෙදි කෙනෙකුට අවස්ථාවක් තියෙනවා ෂෝට් පොසිෂන් එකට එන්ටර් වෙන්න. නමුත් අපිට පේනවා මේක ඩෝජ් එකක්. ඉතින් හරිනම් මේ වගේ බේරිෂ් ප්‍රෙෂර් එකක් තියෙන කැන්ඩල් එකක් එනකන් ඉන්න ඕනේ. ඉතින් මේක ස්ට්‍රැටජි එකක් හැටියට පාවිච්චි කරන්න නෙමෙයි මම කියන්නේ. මේකේ සක්සස් රේට් එක බලාගන්න අපිට ඔය ක්‍රමය පාවිච්චි කරලා මේක බෑක් ටෙස්ට් කරන්න පුළුවන්. එතකොට එහෙම බෑක් ටෙස්ට් කරන්න පුළුවන් වෙන විදිහට මම පොඩි කෝඩ් එකක් හැදුවා. එතකොට අපි ඒක දැනට මේක ඇඩ් කරගෙන ඉන්න එක. එතකොට අපි ඒකේ ට්‍රේඩ්ස් ඔන් කරගත්තොත් එහෙම අපිට පේනවා මේ හැම අවස්ථාවකම අපිට ලොන්ග් සහ ෂෝට් ට්‍රේඩ්ස් ලබා ගන්න අවස්ථාවක් තිබිලා තියෙනවා. එතකොට ඕකේ කොච්චර ඒ කියන්නේ විනිං රේට් එකක් තියෙනවද කියලා අපි ස්ට්‍රැටජි ටෙස්ට් එකට ගිහිල්ලා බැලුවොත් එහෙම අපි BTC විනාඩි 15 chart එක දාගත්තොත් අපි ඩොලර් 1000ක් අරගෙන ට්‍රේඩ් කරොත් එහෙම අපිට පේනවා ඩොලර් 463ක් හම්බෙලා තියෙනවා. මේක අර ටිකක් දීර්ඝ කාලයක් ට්‍රේඩ් කරලා. එතකොට මෙතන අපිට පේනවා දැන් විනිං රේට් එක 71.58ක්. එතකොට ඊට අමතරව අපිට පේනවා ට්‍රේඩ් 1844ක් ට්‍රේඩ් කරලා තියෙනවා. එතකොට ওই ප්‍රමාණය ට්‍රේඩ් කරලා තියෙන්නේ අතරම 2000 එතකොට පොඩ්ඩක් ඉන්න හරියටම ගත්තාම 2021 ඉඳන්. එතකොට අපිට පේනවා දැන් අපි ඕකේ ඕවර්විව් එකට ගියාම ඔය ට්‍රේඩ් 1844න් 71.58ක්ම සක්සස්ෆුල් ට්‍රේඩ්ස්. එතකොට නමුත් එහෙම සක්සස් වුණාට අපිට මේ අඩු ප්‍රොෆිට් ප්‍රමාණයක්, ඒ කියන්නේ ඩොලර් 463ක් වගේ අඩු ප්‍රොෆිට් ප්‍රමාණයක් ලැබිලා තියෙන්නේ අපි ඕකෙදි පාවිච්චි කරන රිස්ක් රිවෝඩ් රේෂියෝ එකත් එක්ක. ඉතින් ඒක නිසා දැන් නමුත් අපිට මෙතනදී පැහැදිලිව පේනවා ට්‍රේඩ් 1844කින් 71.58ක ප්‍රමාණයක්ම අපි බලාපොරොත්තු වෙච්ච පැත්තට ගිහිල්ලා තියෙනවා. එතකොට ඒක නිසා අපිට අර ස්ටෑන්ඩ් ලෝන් ඉන්ඩිකේටර් එකක් හැටියට නැතුව, ඒ කියන්නේ ස්ටෑන්ඩ් ලෝන් ස්ට්‍රැටජි එකක් හැටියට නැතුව අපේ ට්‍රේඩ් එන්ට්‍රීස් කන්ෆර්ම් කරගන්න අපිට මේක ගොඩක් සාර්ථකව පාවිච්චි කරන්න පුළුවන් කියලා. එතකොට අපි ඕකේ වෙනත් ටයිම් ෆ්‍රේම් එකක් දාගත්තොත් විනාඩි 5 වගේ. එතකොට අපිට ඒත් පේනවා 64ක් වගේ ඒ කියන්නේ
සක්සස් රේට් එකක් තියෙනවා. දැන් මේකේ ප්‍රොෆිට් නෙගටිව් හැටියට පෙන්වන්නේ අපි අර රිස්ක් රිවෝඩ් රේෂියෝ එක පාවිච්චි කරන ක්‍රමයක් එක්ක. එතකොට මොකද මම මේකේ ටිකක් වැඩිපුර ලොකු රිස්ක් එකක් දාලා තියෙනවා. 0.5කින් ප්‍රොෆිට් ගන්න, ඊට පස්සේ 2කින් වගේ ස්ටොප් ලොස් එක හිට් වෙන්න. එතකොට ඒක නිසා තමයි මෙහෙම ගොඩක් අඩු ප්‍රොෆිට් ප්‍රමාණයක් පෙන්වන්නේ. ඉතින් රිස්ක් එක මැනේජ් කරගන්න පුළුවන් කෙනෙකුට අවස්ථාවක් තියෙනවා ඕක පාවිච්චි කරලා ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්න. ඊට පස්සේ අපි පැයි chart එක දාගත්තොත් එහෙම අපිට පැයි chart එකේ පේනවා ඒත් 174ක ඒ කියන්නේ සක්සස් රේට් එකක් පෙන්නනවා. මෙතනත් අර ස්ටොප් ලොස් එක ටිකක් වැඩිපුර යටාගයක් දාලා තියෙන හින්දා අපිට නෙගටිව් විදිහට ප්‍රොෆිට් ප්‍රමාණය පෙන්නනවා. ඊට පස්සේ විනාඩි 15 දාගෙන අපි වෙන කොයින් කිහිපයක් ටෙස්ට් කරලා බැලුවොත් එහෙම අපිට පේනවා ඇටම් වල 174ක වගේ විනිං රේට් එකක් පෙන්නනවා. ඊට පස්සේ චේන් ලින්ක් වල අපිට පෙන්නනවා 176ක වගේ විනිං රේට් එකක්. ඊට පස්සේ අපි ඩෝජ් වල බලමු. ඒතර ඩෝජ් වල 175ක් වගේ පෙන්නනවා. ඊට පස්සේ මැටික් ඒත් 175ක් වගේ එහෙම අපිට අර ඒ කියන්නේ ටිකක් වැඩිපුර වින් රේට් එකක් පෙන්නනවා. දැන් මෙතන මැටික් වල ට්‍රේඩ් 2429කින් 175ක් අපි බලාපොරොත්තු වෙච්ච පැත්තට ගිහිල්ලා තියෙනවා. එතකොට ප්‍රොෆිට් ප්‍රමාණය දැන් අර කාලයත් එක්ක ගත්තාම ඩොලර් 836ක් කියන්නේ ලොකු ප්‍රමාණයක් නෙමෙයි. ඉතින් එතකොට අර ඒකයි මම කිව්වේ මේක ස්ටෑන්ඩ් ලෝන් ඉන්ඩිකේටර් එකක් හැටියට අපිට පාවිච්චි කරන්න අපහසුයි 2 පීරියඩ් එක. එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඒත් පාවිච්චි කරන්න පුළුවන් ස්කාල්ප් කරන්න. නමුත් එක්ස්පීරියන්ස් නැත්නම් අපිට අර ස්ටෑන්ඩ් ලෝන් එකක් හැටියට පාවිච්චි කරන්න බෑ. නමුත් ට්‍රේඩ් එන්ට්‍රීස් කන්ෆර්ම් කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඊට අමතරව දැන් අපිට ඕක තව විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ක්‍රම ගොඩක් තියෙනවා අපිට ඕක පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම තියෙන. එතනදී අපිට සමහර අවස්ථාවලදී පුළුවන්කමක් තියෙනවා දැන් හැම ට්‍රේඩ් එකක්ම ගන්නෙ නැතුව අපිට පුළුවන්කමක් තියෙනවා මූවිං ඇවරේජ් එකක් දාලා ට්‍රෙන්ඩ් එක ෆිල්ටර් කරගෙන ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. එහෙම නැත්නම් අපිට තව පුළුවන් එක්කෝ හාෆ් ට්‍රෙන්ඩ් එක, එහෙම නැත්නම් සුපර් ට්‍රෙන්ඩ් එක වගේ ඉන්ඩිකේටර්ස් දාලා එතකොට අපිට පුළුවන් ඒ වගේ ෆිල්ටර් එකක් හැටියට පාවිච්චි කරලත් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න අවස්ථාවක් තියෙනවා. දැන් උදාහරණයක් හැටියට සුපර් ට්‍රෙන්ඩ් එක දාගත්තොත් අපිට අවස්ථාවක් තියෙනවා සුපර් ට්‍රෙන්ඩ් එක ග්‍රීන් වෙච්ච අවස්ථාවල අපිට අවශ්‍ය නම් පුළුවන් මේ කොළ පාටට ඒ කියන්නේ සුපර් ට්‍රෙන්ඩ් එක රෙඩ් වෙච්ච අවස්ථාවල අපිට පුළුවන් ලොන් පැත්තට එන ඒවා ගන්න නැතුව ඉන්න. ඒ කියන්නේ දැන් අපිට පේනවා මෙතනදී සුපර් ට්‍රෙන්ඩ් එක රෙඩ් වෙලා තියෙනවා. එතකොට RSI එක 2 පීරියඩ් එක 10න් යටට ආවට අපි ලොන් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. එතකොට එහෙම අවස්ථාවල අපිට මේ ට්‍රේඩ් මගහැර ගන්න පුළුවන්. එතකොට සුපර් ට්‍රෙන්ඩ් එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය නම් පුළුවන් මේකට ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්න. එතකොට සුපර් ට්‍රෙන්ඩ් එක රෙඩ් නම් ඊට පස්සේ RSI එක 2 පීරියඩ් එක 90න් උඩට ගියපු අවස්ථාවල අපිට පුළුවන් ෂෝට් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. උදාහරණයක් හැටියට අපිට පේනවා දැන් මෙතනදී සුපර් ට්‍රෙන්ඩ් එක රෙඩ්, ඊට පස්සේ RSI එක මෙතනදී 90න් උඩට යනවා. ඊට පස්සේ ඇති වෙන පළවෙනි බේරිෂ් කැන්ඩල් එකේදී අපිට පුළුවන් ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. ඊට පස්සේ මෙතනදී ගත්තත් අපිට ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී අපිට පේනවා RSI එක 10න් යටට යනවා. නමුත් සුපර් ට්‍රෙන්ඩ් එක රෙඩ් නිසා අපිට ලොන් ට්‍රේඩ් එකට එන්ටර් නොවී ඉන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනදී පේනවා ආයසරයක් RSI එක 10න් 90න් උඩට යනවා. එතකොට අපිට ඊළඟට එන රෙඩ් කැන්ඩල් එකේදී ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට පේනවා මෙතනදී RSI එක 90න් උඩට යනවා. සුපර් ට්‍රෙන්ඩ් එක රෙඩ්. අපිට පුළුවන් ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. එතකොට මෙතනදී අපිට පේනවා RSI එක 90න් උඩට ගිහිල්ලා තියෙනවා මෙතනදී. ඊට පස්සේ බේරිෂ් කැන්ඩල් එකක් ඇති වෙනවා. නමුත් අපිට පේනවා සුපර් ට්‍රෙන්ඩ් එක ග්‍රීන්. එතකොට අපි ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතනදී අපිට පේනවා RSI එක 10න් යටට යනවා. ඊට පස්සේ සුපර් ට්‍රෙන්ඩ් එක ග්‍රීන්. අපිට පුළුවන් ලොන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. ඉතින් අපිට පේනවා මේ හැම ට්‍රේඩ් එකක්ම එතකොට ඒ කියන්නේ සුපර් ට්‍රෙන්ඩ් එකත් එක කම්බයින් කරලා ගත්තොත් අපිට මේ හැම ට්‍රේඩ් එකක්ම ඒ කියන්නේ මෙතන ට්‍රේඩ් එන්ට්‍රි එකක් තියෙනවා, මෙතන තියෙනවා, මෙතන තියෙනවා, මෙතන තියෙනවා, ඊට පස්සේ මෙතනක් තියෙනවා, ඊට පස්සේ මෙතනක් තියෙනවා. එතකොට ඔය හැම ට්‍රේඩ් එකක්ම අපි පොඩි ප්‍රොෆිට් ප්‍රමාණයක් ඒ කියන්නේ ස්කාල්ප් කරනවා නම් අපිට විනිං ට්‍රේඩ් හැටියට ගන්න පුළුවන්. එතකොට ඊට පස්සේ තව ආපස්සට ගිහිල්ලා බැලුවොත් එහෙම දැන් මෙතන ඇති වෙච්ච හැම ට්‍රේඩ් එකක්ම අපිට ඉග්නෝර් කරන්න පුළුවන්. මොකද සුපර් ට්‍රෙන්ඩ් එක කොළ පාට නිසා. එතකොට අපිට පේනවා මෙතන ලොන් ට්‍රේඩ් එකක් එනවා. එතකොට සුපර් ට්‍රෙන්ඩ් එකත් ග්‍රීන්. අපිට ඒකට එන්ටර් වෙන්න අවස්ථාවක් තියෙනවා. ඊට පස්සේ තව ගත්තොත් එහෙම
අපිට පේනවා දැන් මෙතන ලොං ට්‍රේඩ් එකක් එනවා. ඉතින් පොඩි ප්‍රොෆිට් ප්‍රමාණයක් ස්කල්ප් කරනකොට අපිට චූටි ප්‍රොෆිට් ප්‍රමාණයකින් සෑහීමකටපත් වෙන්න වෙනවා. ඒක ස්කල්ප් කරන ක්‍රමේ හැටි. ඊට පස්සේ අපි මේ සෙක්ෂන් එකේ ගත්තොත් අපිට මෙතන ෂෝට් ට්‍රේඩ් එකක් එනවා. ඊට පස්සේ මෙතන ෂෝට් ට්‍රේඩ් එකක් එනවා. ඉතින් එහෙම අපිට මේක සුපර් ට්‍රෙන්ඩ් එකත් එක්ක කම්බයින් කරලා ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්න අවස්ථාවක් තියෙනවා. එතකොට හාෆ් ට්‍රෙන්ඩ් එකත් එක්ක කම්බයින් කරලා ගන්නත් පුළුවන්. තව එහෙම නැත්නම් 200 පීරියඩ් මූවිං ඇවරේජ් එක, එතකොට 50 පීරියඩ් මූවිං ඇවරේජ් එක වගේ දේවල් එක්ක කම්බයින් කරලත් අපිට 2 පීරියඩ් RSI එක පාවිච්චි කරන්න අවස්ථාවක් තියෙනවා. ඊට පස්සේ අපි අර කලින් කිව්ව විදිහට ට්‍රෙන්ඩ් ලයින් බ්‍රේක් වෙනකොට දැන් උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම අපිට පේනවා දැන් අපි අර කලින් කතා කරපු මෙතන මේ මැටික්නේ අපි වෙන BTC දාගමුකෝ පොඩ්ඩක්. එතකොට බිට්කොයින් දාගත්තොත් අපි කිව්වා මෙහෙම අපිට ට්‍රයැන්ගල් එකක් ඇඳ ගන්න පුළුවන් කියලා. ඒකේ මේ උඩ ට්‍රෙන්ඩ් ලයින් එක තියෙන්නේ. අපි ඔය කිව්වේ පැය 4 chart එකේ. එතකොට පැය 4 chart එකේ අපිට උතන පැහැදිලි ට්‍රයැන්ගල් පැටර්න් එකක් තිබ්බා. එතකොට ඒකේ උඩ ට්‍රෙන්ඩ් ලයින් එක විතරයි මම ඇඳගත්තේ. ඉතින් ඊට පස්සේ විනාඩි 15 chart එකට ආපුවාම අපිට පේනවා ඕක මෙතනදී බ්‍රේක් අවුට් වෙනවා. ඉතින් ගොඩක් කට්ටියන්ට බ්‍රේක් අවුට් වලදී එන ප්‍රශ්නයක් තමයි එකපාරට දැන් මෙතනදී එන්ටර් වුණා නම් ටිකක් උඩට යනවා. නමුත් අපිට පේනවා රීටෙස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට රීටෙස්ට් වෙන්නේ නැතුව සමහර කට්ටිය එකපාරට උතනදී එන්ටර් වෙනවා. ඉතින් එන්ටර් වුණාම දැන් මෙතනදී ලොකු ඩ්‍රෝ ඩවුන් එකක් ඉන්නේ. සමහර වෙලාවට ඩ්‍රෝ ඩවුන් එකක් එනවා. ඉතින් අපි ඔතනදී කියන්නේ බ්‍රේක් අවුට් වෙන අවස්ථාවේදී අපි RSI 2 පීරියඩ් එක බැලුවොත් එහෙම අපිට පේනවා බ්‍රේක් අවුට් කැන්ඩල් එකේදී RSI 2 පීරියඩ් එක තියෙන්නේ 90න් උඩ. එතකොට අපි දන්නවා ඒ කියන්නේ මාකට් එක කොන්සොලිඩේට් වෙන්න හෝ එහෙම නැත්නම් කරෙක්ෂන් එකක් එන්න පුළුවන් ඉක්මනටම. එතකොට අපිට පේනවා ඊට පස්සේ ඇත්තටම මේ වගේ කරෙක්ෂන් එකක් යටට ඇවිල්ලා තියෙනවා. එතකොට එහෙම අවස්ථාවල අපිට පුළුවන්කමක් තියෙනවා 2 පීරියඩ් එක කූල් ඩවුන් වෙනකන් ඉන්න. එක්කෝ 2 පීරියඩ් එක කූල් ඩවුන් වෙනකන් ඉන්න. එහෙම නැත්නම් විශේෂයෙන් අර 10න් යටට එනකන් ඉන්න. ඒ කියන්නේ අපි ලොං ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා නම් 10න් යටට ආපු අවස්ථාවක අපිට පුළුවන්කමක් තියෙනවා පොසිෂන් එකකට එන්ටර් වෙන්න. ඒ කියන්නේ බ්‍රේක් අවුට් එකෙන් පස්සේ. එතකොට එහෙම අපිට අර බ්‍රේක් අවුට් වලදී බ්‍රේක් අවුට් එකේදී ඩ්‍රෝ ඩවුන් එකක් එන්නේ නැතුව හරිම එන්ට්‍රි ගන්නත් අපිට 2 පීරියඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඕක පාවිච්චි කරන්න ඔයාලගේ කියන්නේ බෑක් ටෙස්ට් කරලා බලන්න. ඒක පාට පාවිච්චි කරන්න යන්න එපා කිසිම විදිහකින්. එතකොට බෑක් ටෙස්ට් කරලා අර ට්‍රේඩ් එන්ට්‍රීස් කන්ෆර්ම් කරගන්න. මේක විවිධ අනිත් MACD එකත් එක්ක කම්බයින් කරන්න පුළුවන්. ඊට පස්සේ තව නොයෙක් දේවල් එක්ක අපි කතා කරා වගේ සුපර් ට්‍රෙන්ඩ් එකත් එක්ක එහෙම තව නොයෙක් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් එක කම්බයින් කරලා ඒ වගේ ට්‍රේඩ් එන්ට්‍රි එක කන්ෆර්ම් කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඇග්‍රෙසිව් විදිහට ස්කාල්ප් කරන්න එක්ස්පීරියන්ස් තියෙන කෙනෙකුටත් අපිට ඕක ස්ටෑන්ඩ් ලෝන් එකක් හැටියට උනත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් එහෙම පාවිච්චි කරන්න කියලා මම කීයටවත් කියන්නේ නැහැ. මොකද හරියට රිස්ක් එක මැනේජ් කරගත්තේ නැත්නම් අපි දැක්කා ලොස් වෙන්න ඉඩ කඩක් තියෙනවා. ඉතින් ඕක තමයි මට RSI සම්බන්ධයෙන් කියලා දෙන්න අවශ්‍ය වෙච්ච කාරණේ. ඕකත් පාවිච්චි කරලා ට්‍රේඩ් කරන්න කියලා ඉල්ලා සිටිනවා. ගොඩක් ට්‍රේඩ් වල ඒ කියන්නේ ප්‍රොෆිටබිලිටි එක වැඩි කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන් එකක්. හොඳයි පරිස්සමින් ට්‍රේඩ් කරන්න කියලා ඉල්ලා සිටිනවා. සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම.